සම්මා සම්බුදු සරණයි පින්වත් ඔබ සැමට. පින්වත්නි, සත්වයින්ට පිහිට පිළිසරණ වූ ලෝතුරු ශ්‍රී සද්ධර්මය නිරතුරුවම ඔබ වෙත සංවේදනය කරන බෞද්ධ නාලිකාවේ මහනුවර අස්ගිරි ගෙඩිගේ රජමා විහාරස්ථානයේ පිහිටි ප්‍රාදේශීය මධ්‍යස්ථානයේ මූලිකත්වයෙන් ගෙනෙන ධම්මනදී තිත්ත ධර්මදේශනා මාලාවේ තවත් එක් සද්ධර්මදේශනාවක් සුපුරුදු ලෙස ආරම්භ වන්නේ. ධර්මදේශනා පැවැත්වීමට සිදු කළ ආරාධනය පිළිගෙන වැඩම කොට වදාළ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේව নমස්කාර පූරකව පිළිගනිමු. සාදු සාදු සාදු. ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ ශ්‍රී දේවානන්ද පාර තුම්බෝවිල පිළියන්දල ලිපිනෙහි පදිංචි ඒ.ඩී. ආයුපාල මහතා ඇතුළු ඒ පවුලේ පින්වත් පිරිසගේ සදැහැති දායකත්වයෙන් නැතිව එසේනම් මේ උතුම් ධර්ම දේශනාව මෙතෙන් සිට සිදු කිරීමට ගෞරවනීය දේශක වහන්සේට নমස්කාර පූරකව ආරාධනා කරමු. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්සේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව අදත් මේ සියලු දෙනාම සැදී පැහැදී සූදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් නමුත් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන
දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වූ මෙලව ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසෙන්නත් අවසන ප්‍රාර්ථනා කරන බෝධීන් සැප සහිත ප්‍රතිපදාවෙන් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සංසාරයෙන් එතර වීම උදෙසාත් බලාපොරොත්තු ප්‍රාර්ථනා ඇතුවයි ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. ධම්මනදී තිත්ත උතුම් වූ ධර්ම දේශනා මාලාව යටතේ සිදු කෙරෙන අද ධර්ම දේශනාව ජාතක පාළියේ සඳහන් වන ජයද්දිස කියන ජාතක කතාව ඇසුරු කරගෙන මව්පියන්ට සැලකීමේ ගුණය පිළිබඳව අපේ භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කොට වදාළ උතුම් කරුණු කීපයක් පැහැදිලි කරන්නයි අද බලාපොරොත්තු වෙන්නේ. අපේ භාග්‍යතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ තමයි මේ උතුම් ධර්ම දේශනාව සිදු කොට වදාළේ. පින්නතුනි, මේ ජාතක කතාවෙත් වර්තමාන කතාව සාම ජාතක කතාව හා සමානයි. මාතු පෝසක භික්ෂූන් වහන්සේ නමක් අරමුණු කරගෙන තමයි මේ ජාතක කතාව දේශනා කොට වදාළේ. අතීතයේ ජීවත් වුණ පණ්ඩිතයෝ රත්තරන් මාලය තකන් මාලාව කියලා සඳහන් කරන්නේ විශේෂ කාරණාවක්. ඊට සුවිශේෂී රන් මාලාවන් ගැනයි මේ සඳහන් කරන්නේ. ඒ වගේම රාජ්‍ය මව්පියන් වෙනුවෙන් අත්හැරලා මව්පියන් පෝෂණය කිරීම මූලික කරගත්ත බව පැහැදිලි කරමින් තමයි මේ ජාතක කතාව දේශනා කොට වදාළේ. පින්නතුනි, මේ ජාතක කතාවේ අතීත කතාව භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. අතීතයේ කපිල කියන රටේ උත්තර පංචාල කියලා රජ කෙනෙක් හිටියා. මහණෙනි, උත්තර පංචාල රජුරුවන්ගේ අග්‍ර මහේෂිකාව දරුවෙක් බිහි කරන්න සූදානම් වුණා. පංචාල රජුරුවන්ගේ අගමෙහෙසිය පෙර භවයක එකම ස්වාමි පුරුෂයා යටතේ භාර්යාවන් දෙදෙනෙක් ජීවත් වෙන ආත්මයක ඉපදිලා කටයුතු කරන කාලේ එක බිරිඳක් මේ බිරිඳත් එක්ක ඇති කරගත්ත දේශ සහගත බවක් නිසා ඒ වෛරයක් බැඳගෙන තියෙනවා. මතු අනාගතේ ඇයට උපදින දරුවන් තමන් විසින් කනවා කියලා ප්‍රාර්ථනාවක් තියලා තියෙනවා. එනතේ ප්‍රාර්ථනාවට අනුව ඇය යක්ෂණියක් වෙලා ඉපදෙනවා. අපේ බොහෝ ධර්ම දේශනාවලදී මේ කාරණාවල් අපිට අහන්න දකින්න ලැබෙනවා. පින්නතුනි, යම් පින්කමක් කරලා යම් ප්‍රාර්ථනාවක් කරාම ඒ ප්‍රාර්ථනාව මිත්‍යා දෘෂ්ටිකද සම්මා දිට්ඨිකද කියන කාරණාවෙන් තොරව තමන්ගේ ප්‍රාර්ථනාව විපාක දෙනවා. චද්දන්ත ජාතක කතාවේදී අපි මේ කාරණාව පැහැදිලි කළා. අනිත් කාරණාව තමයි පින්නතුනි, මේ ද්වේෂසිතින් යුක්තව යම් කෙනෙක්
මරණයටපත් වුණොත් ඒ පුද්ගලයාගේ ඊළඟ භවය ඊටාම අවාසනාවන්ත එකක් වෙන්න තියෙන ඉඩකඩ ඊටාම ඉහළයි. ධර්මයේ සඳහන් කරන හැටියට ද්වේෂසිතින් මරණයටපත් වෙන අය බොහෝ වෙලාවට විෂ සහිත සත්තු වෙලා ඉපදෙනවා. නයි පොළොන් ආදී සත්තු, ඒ වගේම ගෝනුස්සු දියමකුළු වාගේ සත්තු, මේ ආදී වශයෙන් විෂ තියෙන යම් සතෙක් ඉන්නවද එවන් සත්තු වෙලා ඉපදෙන්න තියෙන ඉඩකට බොහොම වැඩි. ඊට අමතරව සඳහන් කරනවා එහෙම නැති වුණොත් යකෙක් වෙලා ඉපදෙනවා කියලා. එහෙම ඉපදෙන්න තියෙන අවස්ථාවත් වැඩි. එහෙමත් නැති වුණොත් නිරයගාමී වෙලා ඉපදෙනවා. මේ ආදී වශයෙන් කරුණු රාශියක් ඒ ගැන පැහැදිලි කරනවා. දැන් මේ අවස්ථාවෙත් අපිට පැහැදිලි වෙන්නේ මේ එකම ස්වාමියා යටතේ හිටපු භාර්යාවන් දෙදෙනාකින් එක තැනැත්තියක් අන් භාර්යාව පිළිබඳව උපදවාගත් ද්වේෂසිතක් නිසා ඇති කරගත්ත ප්‍රාර්ථනාව එය යක්ෂණියක් වෙලා උපද්දවනවා. පින්නතුනි, උත්තර පංචාල රජුරුවන්ගේ අග්‍ර මහේෂිකාව වෙලා අනික් කාන්තාව ඉපදුනා. දැන් ඇය දරු ගැබක් හටගෙන දරු ගැබ වැඩිලා දැන් දරුවා බිහි කරන්න ආසන්න කාලේ. සුදුසු කල්වයස් සම්පූර්ණ වුණාට පස්සේ ඒ දරුවා බිහි කළා. පින්නතුනි, අර යක්ෂණිය ඒ බව දැනගෙන දරුවා බිහි කරපු තැනට ඇවිල්ලා තෙත මාංශ පේශියක් වගේ බිහි කරපු ගමන්ම ඊටාම කුඩා දරුවා දේවියගෙන් පැහැර අරගෙන මුරු මුරු ශබ්ද නගමින් එතනම කාලා දැම්මා. පින්නතුනි, ඒ මව අසීමිත වේදනාවකින් පෙළුණ මේ කාරණාව නිසා. පුත්‍ර ස්නේහය නිසා ඇය පත්වෙච්ච තත්වය මොන වගේ වෙන්න ඇද්ද කියන කාරණාව අපිට වචන වලින් සඳහන් කරන්න බැරි තරම්. නමුත් කාලයගේ ඇවෑමෙන් නැවත නැවත ඇය ප්‍රකෘති තත්වයටපත් වුණා. නැවත වතාවක් පස්සේ කාලේ ඇයට දරු ගැබක් පිහිටියා. ඒ ඇගේ දෙවනි දරුවා. හැබැයි ඒ දරුවත් බිහි කළාට පස්සේ යක්ෂණිය ඒ කාරණාවත් දැනගෙන නැවතත් ඇවිල්ලා පෙරසේම දරුවා පැහැර අරගෙන දරුවා කාලා දැම්මා. පින්නතුනි, නැවත කාලයාගේ ඇවෑමින් මේ රජබිසව තුන්වෙනි දරු ගැබක් දැරුවා. තුන්වෙනි දරුවා බිහි කරන්න කලින් රාජබිසව ජීවත් වෙන මාලිගාව වටේටම රජුරුව ආරක්ෂක පිරිසක් තිබ්බා. සුදුසු කාලයේ දරුවා බිහි වුණා. යක්ෂණියත් කාරණාව දැනගත්තා. යක්ෂණිය දරුවා අරගන්න හිතාගෙන ආවා. පින්නතුනි, ආරක්ෂක පිරිසේ සුළු හෝ ප්‍රමාද දෝෂයක් දකින්න ඇති. යක්ෂණිය ගිහිල්ලා දරුවාගේ ඇඟට අත තිබ්බා අරගන්න. එතකොටම දේවිය දැකලා යක්ෂණිය ආවා කියලා හයියෙන් කෑ ගැහුවා. ආරක්ෂාවට හිටපු පුරුෂයෝ අවි ආයුධ අමෝරාගෙන වහාම යක්ෂණිය ඉන්න දිහාට නැත්තම් මාලිගාව දිහාට දුවගෙන ආවා. ඒක දැකලා යක්ෂණිය ළමයා කන්න බැරි වුණා ඇයිට. හැබැයි දරුවත් අරගෙනම පැනලා දීවා. ආරක්ෂක පිරිසත් පසුපසින් එළවනවා. ඈත් දුවගෙන ගිහිල්ලා මේ රාජපුරුෂයන්ගෙන් බේරීම සඳහා
කුණු කානුවකට පැනලා හැංගුණා. රාජපුරුෂයන්ට ඇය හොයාගන්න බැරුව ගියා. පින්නතුනි මේ වෙලාවේ මේ සිඟිතේ දරුවට හොඳටම බඩගිනි. ඒ නිසා මේ දරුවා අම්මා කියලා හිතාගෙන යක්ෂණියකින් කිරි හොයනවා. ආන් මේ අවස්ථාවේ යක්ෂණියට මේ දරුවා පිළිබඳව දාරක ප්‍රේමයක් ඇති වුණා. ඒ නිසා ඒ දරුවව ආහාරය බවට පත් කරගත්තේ නැහැ. දරුවා අරගෙන ගිහිල්ලා සොහොනේ එක ගල් ගුහාවක තියාගෙන පෝෂණය කළා. දරුවා ආහාර ගන්න වයසට එනකොට දරුවට ලැබෙන්නේ මිනිස්සුන්ගේ මස්. ඇය මේ සොහොනට ඇවිල්ලා මැරිලා ගෙනත් දාපු මිනිස්සුන්ගේ මාංශය කඩාගෙන ගිහිල්ලා දරුවට කන්න දෙනවා. ඇත් අනුභව කරන්නේ ඒ මාංශම තමයි. දැන් දරුවා හිතාගෙන ඉන්නේ මේ මගේ අම්මා කියලා. අම්මා යක්ෂණියක්. එහෙනම් දැන් Taman යක්ෂී යක්ෂණීගේ දරුවා කියලා තමයි හිතාගෙන ඉන්නේ. දැන් දරුවත් කෙමෙන් කෙමෙන් හැදිලා වැඩිලා පෝෂණය වෙනවා. ලොකු මහත් වෙනවා. ඒ වුණාට පින්නතුනි යක්ෂණියට පුළුවන්නේ වෙන වෙන රූපමවන්න, වෙස්මාරු කරන්න. ඊට අමතරව යක්ෂණියට පුළුවන් සමහර තැන්වලදී නොපෙනී ඉන්න. නමුත් මේ දරුවට ওই දෙකම කරන්න බෑ. රූප වෙනස් කරන්නත් බෑ, නොපෙනී ඉන්නත් බෑ. හැබැයි යක්ෂණිය මේ හේතුව නිසා දරුවට දීලා පින්නතුනි ඒ නිසා මොහු මිනිස්සුන්ට නොපෙනීම සොහනට ඇවිල්ලා මිනිමස් කාලා ජීවත් වුණා. පස්සේ කාලේ යක්ෂණියත් මැරුණා. යක්ෂණිය දීලා තිබිච්ච මුල මොහු අතින් නැති වුණා. උත්තර පංචාල රජුරුවන්ගේ අග්‍ර මහේෂිකාව ඔය අතරේ නැවත ගැබ් අරගෙන දරු ගැබ මෝරලා ගියාට පස්සේ තමන්ගේ 4 වෙනි දරුවත් බිහි කළා. පංචාල රජුරුවන්ගේ දරුවෝ දෙන්නෙක් යක්ෂණියක් කෑවා. 3 වෙනි දරුවා යක්ෂණිය පැහැරගත්තා. 4 වෙනි දරුවා උපදින කාලෙ වෙනකොට යක්ෂණිය මැරිලා. ඒ නිසා 4 වෙනි දරුවට වෙන කාගෙන්වත් උපද්‍රවයක් නැහැ. අන්න ඒ නිසා රජුරුව කුමාරයාට නම තිබ්බා ජයද්දිස කියලා. වෙනදනේ දිස නැත්නම් දිසෝ කියලා කියන්නේ හතුරන්ට, හොරුන්ට. දැන් ඒතකොට මේ කුමාරයාට කිසි හතුරෙක් නැහැ. එනිසා සතුරන් දිනු කියන අර්ථයෙන් තමයි ජයද්දිස කියලා නම තියලා තියෙන්නේ. යක්ෂණියකින් කරදරයක් නැහැ. ජයද්දිස කුමාරයා බොහොම නිරෝගීව හතුරන්ගෙන් තොරව හැදිලා වැඩිලා පෝෂණය වුණා. වැඩිවියට පත් වුණාට පස්සේ ඔහු සියලුම ශිල්ප ඉගෙනගෙන නිමා කළා. මහරජුරු තමන්ගේ පුතාට රාජ්‍ය භාර කළා. පින්නතුනි මෙන්න මේ කාලේ අපේ මහා බෝසතාණන් වහන්සේ ජයද්දිස රජුරුවන්ගේ අග්‍ර මහේෂිකාවගේ කුසේ පිළිසඳ ගත්තා. දසමස් ගෙවලා
මහා බෝසතාණන් වහන්සේ මෙලොවට බිහි වුණා. ජයදිස රජුරු තමන්ගේ පුතාට නම තිබ්බා අලීන සත්තු කියලා. පින්නතුනේ ලීනයි කියලා කියන්නේ හැකිලෙනවා. නමුත් කුමාරයාට නම තිබ්බේ අලීන කියලා. අලීන සත්තු. හැකිලෙන බවක් නැහැ. බියජනක බවක් නැහැ. කියන වාගේ අර්ථය තමයි මේ නමේ තියෙන්නේ. හැකිලෙන්නේ නැහැ කියන කාරණාව. අලීන සත්තු කුමාරයාත් බොහොම හොඳින් හැදිලා වැඩිලා පෝෂණය වුණා. උගතමනා හැම ශිල්පයක්ම හොඳින් ඉගෙන ගත්තා. පස්සේ කාලේ කුමාරයාට රටේ යුව රජ තනතුර ලැබුණා. යකින්නගේ පුත්‍රයා මෑත කාලේ අම්මගෙන් ලැබිච්ච මුලත් නැති වෙච්ච නිසා මහජනයා දකිමින්ම සොහනට ඇවිල්ලා මලමිනී කඩාගෙන මස් කකා ජීවත් වෙනවා. මේක දැකපු මිනිස්සු බොහොම බීතියටපත් වුණා. යකෙක් ප්‍රසිද්ධියේම ඇවිල්ලා මිනී මස් කනවා. මිනිස්සු ඇවිල්ලා ජයදිස රජුරවන්ට කාරණාව මතක් කළා. මහරජතුමනි, යකෙක් ඇවිල්ලා ප්‍රසිද්ධියේම සොහනේ මිනී මස් කනවා. රජතුමනි, මෙහෙම ගියොත් මේ යක්ෂයා නගරයටත් ඇතුල් වෙන්න පුළුවන්. මිනිස්සු මරාගෙන කන්න පුළුවන්. ඒ නිසා රජතුමනි, මේ යක්ෂයා අල්ලා ගන්න ඕන නේද කියලා. ජයදිස රජුරු ඒ කාරණාව පිළිගත්තා. කාරණාව පිළි අරගෙන රාජපුරුෂයන්ට කතා කරලා බලසෙනග ගෙන්නගෙන ඒ අයට සඳහන් කළා සොහන වට කරලා මේ යක්ෂණියගේ පුත්‍රයා අල්ලගන්න කියලා. දැක්කහම ඊටාම භයානක පෙනුමක් තියෙනවා. ඝනව වැඩිච්ච කෙස්, ඝනව වැඩිච්ච රැවුල, අපිරිසිදු පෙනුම, මේ හැම දිනක්ම ඔහුට යක්ෂ ස්වරූපයක්ම මවපෑවා. මොකද දැන් අපි දන්නවා මේ ඉන්නේ යකෙක් නෙමෙයි කියලා. නමුත් දැන් යක්ෂණියගේ පුතා කියලා හිතාගෙන තමයි ඔහු ඉන්නේ. කැලෑවේ මේ විදිහට ජීවත් වෙන නිසා ඔහු දකින්න කෙනෙකුට දැන් හිතෙන්නේ යකෙක් කියලා. පින්නතුනි, රාජපුරුෂයෝ ගිහිල්ලා මුළු සොහනම වට කළා. නිර්වස්ත්‍රව ඉන්න මේ යක්ෂයා රාජපුරුෂයෝ දැකලා බය වුණා. මරණ බය නිසා ඔහු කෑ ගහගෙන මිනිස්සු අතරට පැන්නා. ඒකෙන් මිනිස්සුත් බය වුණා. ආරක්ෂක වළල් දෙකට බෙදුණා. යක්ෂයා ඒ අතරින් පැනලා කැලේට දීපා. ආයේ මිනිස්සු අතරට ආවේ නැහැ. මේ කාලේ ජයදිස රජුරු විනෝදයේ සඳහා මුවදඩේ මේ පිටත් වුණා. එන්නතුනි, රජුරු මුවදඩේමට පිටත් වුණාම අතරමඟදී රජුරවන්ට හම්බ වෙනවා නන්ද කියලා බ්‍රාහ්මණයෙක්. මව්පියන්ට හොඳට සලකන බ්‍රාහ්මණයෙක් මේ නන්ද. නන්ද බ්‍රාහ්මණයා එන්නේ ජයදිස රජුරු හම්බ වෙන්නේ. නන්ද බ්‍රාහ්මණය ගාව තියෙනවා
කහවණු දහසක් වටින ඊටාම ආනුභාව සම්පන්න ගාථා රත්නයන් 4ක්. ඒ ගාථා රත්නයන් ජයදිස රජුරවන්ට උගන්වලා යන්න යෙන්නේ. නමුත් රජුරෝ පිරිසත් එක්ක විනෝදයේ සඳහා මෝදඩේමට යන්න මකට බැහැලා ඉන්නේ. ඒ නිසා රජුරෝ නන්ද බ්‍රාහ්මණයට සඳහන් කළා මම මෝදඩේමට යන්න එළියට බැහැලා ඉන්නේ. මම එනතුරු මෙන්න මේ ගෙදර ඔබ ජීවත් වෙන්න. මම ඇවිල්ලා ඔබට ධනෙ දෙන්නම් කියලා. බ්‍රාහ්මණයා නතර කරලා රජුරු පිටත් වුණා. වනාන්තරයට ගිහිල්ලා තමන්ගේ පිරිසට කතා කරලා ජයදිස රජුරු කියනවා කිසියම් පුද්ගලයෙක් ළඟින් මුවෙක් පැනලා ගියොත් අනිවාර්යයෙන්ම ඒ මුවාට වග කියන්න ඕනේ ඒ පුද්ගලයා කියලා. හැමෝම මේ කතිකාවත පිළිගත්තා. පින්නතනේ රැකවල් ලාගෙන කෙමෙන් මුව හොයාගෙන යනකොට ඒක පාසාද මුවෙක් කැලෑවෙන් එළියට ඇවිල්ලා හරියටම මහරජුරුව ගාවින් පැනලා දීලා. පිරිස රජුරවන්ට hina වුණා. එහෙනම් දැන් මුවා අල්ලන්න ඕනේ රජුරුවමයි. රජුරුව හරි ශක්තිමත්. රජුරුව පිරිසෙන් වෙන් වෙලා මුවා පිටිපස්සේ එලවගෙන යනවා. යොදුන් 3ක් විතර ඈතට එළිව්වා. රජුරුව කොහොම හරි මුවා අල්ලගත්තා. කඩුවෙන් දෙකට කපලා මුවාගේ කෑලි දෙක වැල්වල බැඳගෙන දිග ලීයක් කඩලා ලීය දෙපැත්තේ මුවාගේ කෑලි දෙක එල්ලලා කද කරේ තියාගෙන යනවා වගේ මේ කදක් බැඳගෙන රජුරුව දැන් එනවා. අපේ පින්නතුන්ට මතක ඇති අර යක්ෂයා එදා රාජපුරුෂයන්ට බයි සොහනෙන් පැනලා දීවට පස්සේ ආයෙ මිනිස් වාසයට ආවේ නැහැ. ඈත කැලෑවේ නුග ගහක් තමන්ගේ වාස භවන කරගෙන කැලෑවේ තමයි ජීවත් වෙන්නේ. මේ කැලෑව හරහා වැටුණ පාරවල් තියෙනවා. යක්ෂයා සමහර දවස්වලට මේ පාරේ ගමන් කරන මිනිස්සු අල්ලලා කැලේට ඇදගෙන ගිහිල්ලා ඒ මිනිස්සු මරලා කැලෙන් හොයාගත්ත ඔය දිරාපු මුල් අරටු වගේ දේවල් අරගෙන ඒ මිනිස්සුන්ට ඇනලා ඒ මිනිස්සුන්ගේ මස් කඩාගෙන කාලා ජීවත් වෙනවා. දැන් මේ කැලෑවේ මෙහෙම භයානක අනතුරක් තියෙන බව එක ගැල් සාත්තුවක් අරගෙන යන බ්‍රාහ්මණයෙක් දැනගත්තා. ඒ බ්‍රාහ්මණයා මේ කැලෑවේ ඉන්න ආරක්ෂක පුරුෂයෝ කැඳවලා කැලේ ආරක්ෂා කරන්න ඉන්න අය. ඒ අයට කහවණු දහසක් දීලා සඳහන් කළා මගේ ගැල් සාත්තුව අහවල් දවසේ ওই කැලේ හරහා යනවා. ඒ ගැල් සාත්තුවට ආරක්ෂාව සපයන්න කියලා. ඒ පුරුෂයෝ ඒක බාරගත්තා. දැන් බ්‍රාහ්මණයා ගැල් සාත්තුවත් අරගෙන මේ මාර්ගයට අවතීර්ණ වුණා. කැලේ මැද්දෙන් ගමන් කරනකොට අර යක්ෂයා පෝරිෂාදයා ගැල් සාත්තුව ළඟට කෙමෙන් ළඟා වුණා. ඔහුගේ පෙනුම දැකපු අර වනාන්තරය ආරක්ෂා කරන මිනිස්සු එක පාරම බය වුණා. බය වුණාම ඔවුන් තම තමන්ගේ පපුව බිමට තියලා පොළවේ දිගෑරුණා. පෝරිසාදයා පැනපු ගමන් ගැල් සාත්තුවේ නායකයා අර බ්‍රාහ්මණයම ගත්තා.
අරගෙන බ්‍රාහ්මණයත් ඇදගෙන කැලේට දුවනවා. පින්නතුනි බ්‍රාහ්මණයත් අරගෙන කැලේ දුවනකොට මොහුගේ පායට පෑගුණා උලක්. කැලේ තිබිච්ච උලක් පෑගුණා. මේ උල කකුල පසාරු කරගෙනම මතුවුණා. එයින් ඇති වුණ වේදනාව කියලා නිමක් කරන්න බැරි තරම්. ඒ වේදනාවත් එක්කම මේ පෝරිසාදයා බ්‍රාහ්මණයව අත්හැරියා. මේ වෙලාවේ නගර ආරක්ෂක මිනිස්සුත් අවියායුධ අරගෙන පස්සෙන්ම එලවගෙන එනවා. බ්‍රාහ්මණයත් අතහැරලා බොහොම අමාරුවෙන් කැලේ ඇතුළට දීවා. දුවලා තමන්ගේ වාසභවන ළඟට වෙලා වැටිලා ඉන්නවා. කෑමක් බීමක් හොයාගන්න යන්නවත් පුළුවන්කමක් නැහැ. දැන් මේ වෙනකොට දවස් 7ක් එක දිගට निराහාරව ඉන්නේ. මෙන්න මේ වෙලාවේ තමයි ජයද්දිස රජුරු මුවා මරලා කද බැඳගෙන කැලෑව හරහා එන්නේ. රජුරන්ට දැන් හරි මහන්සි. රජුරු අර නුග ගහ ළඟට ගිහිල්ලා ටිකක් විවේක ගත්තා. විවේක අරගෙන තමන්ගේ පිරිස තමන් එනකන් දැන් බලාගෙන ඇති. දැන් නැවතත් පිටත් වෙන්න කාලේ හොඳයි කියලා හිතලා කඩ අරගෙන කරේ තියාගෙන රජු දැන් පිටත් වෙන්නයි සූදානම්. පොරිසාදයට 7 දවසක්ම निराහාරව හිටියේ. ඒකට හොඳටම බඩගිනි. පොරිසාදය රජුරවන්ට ඇවිල්ලා කතා කරනවා. කොහෙද යන්නේ? ඔබට යන්න දෙන්න බෑ. ඔබ අද මගේ ගොදුර බවට පත් වෙලා ඉවරයි. මන් දැන් ඔබව මරාගෙන කනවා. මෙහෙම කියනකොට ජයද්දිස රජුරු හැරිලා බැලුවා. පින්නතුනි පෙනුම දැක්ක ගමන් රජුරු එකපාරම බය වුණා. රජුරවන්ට දුවන්න විදිහකුත් නැහැ. කර කියාගන්න කිසි දෙයක් නැහැ. බය වැඩි වෙච්ච නිසා රජුරන්ගේ පාද දෙකේ මාංශ පේශි තද වුණා. කකුල් හොලවන්නවත් බැරුව ගියා. පොරිසාදේ අහනවා ඔබ කොහේ ඉඳලා දෙන්නේ? ඔබ කවුද? ඒ බව මට කියන්න. ඔබ යම් බඳු කෙනෙක්ද? ඔබේ ජාතිය මොකද්ද? රජුරු ඒ වෙලාවේ කියනවා පංචාල දේශයේ රජුරු මම මුව දඩේමට මං වනාන්තරයට ආවා. පොරිසාදේ ඔබ විසින් අහලා තියෙනවද ජයද්දිස රජුරු කියලා කෙනෙක් ගැන? ඒ ජයද්දිස රජුරු තමයි මම. මම මේ පර්වත පාර්ශ්වයෙහි වනාන්තරයේ නිතර හැසිරෙනවා. මා විසින් මරාගත්ත මේ පාසාද මුවා අදට කණ්ඩ මාව මුදවන්න යක්ෂයාට එහෙම සඳහන් කළා. පිළිතුරු යක්ෂයා එහෙම සඳහන් කරාම රජුරවන්ට මෙහෙම උත්තරයක් දෙනවා. මේ පාසාද මුවා මට කණ්ඩ කියලා උඹ මොනවට කියන්නේද? මම විසින් මරාගෙන කෑව යුතු සතෙක්. මේ මුවා මා සතු කෙනෙක්. ඔබ හරියට මා සතු දෙයක්ම මට විකුණනවනේ. මම මුලින් උඹව කන්නම්. පස්සේ බඩගිනි ආහම මේ මුවත් කන්නම්. මේක ඔබට හඬන්න වැළපෙන්න කාලේ නෙමෙයි.
මරණයේ ඉස්සරහම ඉන්නේ කියලා සඳහන් කරාම ජයදිස රජුරෝ කල්පනා කරනවා මෝද අඩේමට පිටත් වෙලා එනකොට මගදී හම්බ වෙච්ච නන්ද බ්‍රාහ්මණයා ගැන. බ්‍රාහ්මණයා ගැන කල්පනා කරලා නැවත වතාවක් පෝරිසාදයට කියනවා දැනට මාව නිදහස් කරන්න. මම නගරයට ගිහිල්ලා ආපහු එනවා. මට තියෙනවා පොරොන්දුවක් ඉෂ්ට කරන්න. මම වනාන්තරයට එන ගමන් මගදී හම්බ වෙච්ච බ්‍රාහ්මණයෙකුට ධනය දෙනවා කියලා මං ගිවිසුමක් දීලා යාවි. ආන්ගේ සත්‍ය වචනය මං ආරක්ෂා කරන්න ඕනේ. ඔහුට ධනය පිළිබඳව කැමැත්තක් ඇති කරලා ආව නිසා ඔහු මම එනකන් බලාගෙන ඉන්නවා. ඒ වචනය බොරු වෙන්න ඉඩ නොදී ඔහුට ධනය දීලා මම හෙට උදේම ඔබ ගාවට ආපහු එනවා. පින්නතුනි යක්ෂයා සඳහන් කරනවා එහෙමනම් මට පුළුවන් හෙට ආපහු එනවා කියලා පොරොන්දු වෙනවා නම් මට ඔබව නිදහස් කරන්න පුළුවන් කියලා යක්ෂයා කියනවා. පින්නතුනි මේ යක්ෂයා මොකවත් ඉගෙන ගත්ත කෙනෙක් නෙමෙයි. නමුත් මොන ක්‍රමයකින් හරි යක්ෂණිය ජීවත් වෙච්ච කාලේ හරි මේ සත්‍ය වචනය ලෝකේ කොච්චර බලවත්ද? සත්‍ය වචනය මේ ලෝකේ කොච්චර ශ්‍රේෂ්ඨද? සත්‍ය කොයිතරම් උතුම්ද කියන කරුණු ඔහු දැනගෙන ඉන්නේ ඇති. ඒකයි මේ කියන්නේ මේ රජ්ජුරුවෝ කියන්නේ ඇත්තමද? ඔබ ඇත්ත කියනවා නම් යන්න. ගිහිල්ලා හෙට ආයෙ එන්න. පිළිතුරේ එහෙම යවන්නේ නැහැ කෙනෙක්. නමුත් මේ සත්‍ය වචනයට මොනතරම් ගරු කිරීමක් මේ යක්ෂයා තුල පවා තියෙනවද? ඒ සත්‍ය වචනය නිසා යන්න කියලා කියන්නේ. රජ්ජුරුවෝ නන්ද බ්‍රාහ්මණයට දීලා ආපු පොරොන්දුව කඩ කරන්න හරි අකමැති. පින්නතුනි මෙවන් උතුම් ප්‍රඥාවන්තයොත් අපිත් අතර තියෙන වෙනස. පෝරිසාදයා රජ්ජුරුවන්ව මරාගෙන කෑවොත් රජ්ජුරුව නන්ද බ්‍රාහ්මණයට බොරුද කියලා තියෙන්නේ. රජ්ජුරුව වනාන්තරගත වෙන්නේ ඇවිල්ලා බ්‍රාහ්මණයට ධනය දෙනවා කියන පොරොන්දුව ඇතුව. නමුත් හදිසියේ රජු මරණයටපත් වෙනවා. ඔව් පොරොන්දු කඩ කරලම නෑ. ඔව් බොරු කියලා බ්‍රාහ්මණය රවට්ටලත් නෑ. නමුත් වෙනතුනි මේ අතීත පඬිවරු එහෙමවත් නිදහසක් හොයන්නේ. වචනයක් කීවනම් පොරොන්දුවක් වුණා නම් ඒ පොරොන්දුව ඉෂ්ට කරන්නම ඕනේ. ඒ වචනය සත්‍ය වචනයක් බවට පත් කරන්නම ඕනේ. ඒක බොරු නැති වචනයක් වෙන්න ඕනේ. ඒක මුදුන්පත් කරගන්න බැරි වුණොත් ඒ අයගේ හිතේ තියෙන පුදුම කනස්සල්ලක්. දැන් හිතලා බලන්නකෝ මෙවන් අයයි අපි අතර තියෙන වෙනස කොහොමද කියලා. අපි උත්සාහ කරන්නේ පොරොන්දු කඩ කරන්නමයි. අපි උත්සාහ කරන්නේ බොරු කියන්නමයි. එක බොරුවක් වහන්න බොරු 100 ගණන් කියනවා. නමුත් එවන් ස්වરૂපය මේ අතීත ඥානවන්තයෝ හරියට පිළිකුල් කළා. ඒ වගේ දේවල් මේ ජාතක කතා වලින් අපිට ගන්න තියෙන මහා ආදර්ශය. ඒ ආදර්ශ පින්නතුනි මුතුමැණික් වාගේ.
මෙලොව පරලොව දෙකම සුවපත් කරනවා. නිවන් දකින්නතුරු සංසාරේ සුවපත් කරන්න හේතු වෙනවා. ඒ වචන මුතු මැණික් වලට වඩාත් වටිනවා. ඒ නිසායි රජුරෝ කියන්නේ මම ගිහිල්ලා ඒ පොරොන්දුව සම්පූර්ණ කරලා හෙට උදේ මාපහු වෙන්නම් කියලා. සත්‍ය වචනයේද තියෙන ගරු කිරීම. මේ සත්‍ය වචනේ වටිනාකම ගැන ධර්මයේ තව බොහෝ තැන්වල පින්නතුනි සඳහන් කරනවා. මිනිස්සුන්ගේ ශරීරයේ තියෙන ඉන්ද්‍රියන් අතර කටයි දිවයි හරි ප්‍රධානයි. පින්නතුනි දිව හැමදාම හෙව්වේ රසයක්. නොඑක් රස හෙව්වා. ඊට වඩා වෙනත් රස අනාගතයේ හොයලා විඳින්න බලාපොරොත්තු වෙනවා. මේ මුළු ජීවිත කාලය පුරාවටම කොයි විදිහේ රසයක් මේ දිව විසින් භුක්ති විඳද? අනාගතයේ භුක්ති විඳීද? ඒ කිසිම රසයක් සත්‍ය රසයේ තරම් රසවත් නෑ කියලා සඳහන් කරනවා. මේ මහ පොළොවේ යම් රසයක් තියෙනවා නම්, මේ ලෝකේ යම් රසයක් තියෙනවා නම්, අන් සියලුම රසයන් අභිභවනය කළ පරම රසය සත්‍ය රසයයි කියලා සඳහන් කරන්නේ. සත්‍ය ඒ තරම්ම උතුම්. සත්‍ය ගරු කරන අය මේ සත්‍ය නිසා ජීවිතේ මොන තරම් ජයග්‍රහණ ලැබලා තියෙනවද? පින්නතුනි, ඒ සඳහා උදාහරණ පැහැදිලි කරනවා නම් කාරණා රාශියක් පැහැදිලි කරන්න ඕනේ. හරි වටිනවා අදිමුක්ත සාමණේරයන් වහන්සේගේ කතාව සත්‍ය වචනේ ගැන කියනකොට. සංකිච්ඡ රහතන් වහන්සේගේ ශිෂ්‍යෙක් අදිමුක්ත සාමණේරයෝ කියන්නේ. එක දවසක් සංකිච්ඡයන් වහන්සේ සාමණේරයන් වහන්සේගෙන් අහනවා දැන් වයස කීයද කියලා. උන්වහන්සේ කියනවා ස්වාමීනි මන් දන්නේ නැහැ. ඒක අම්මගෙන්ම තමයි අහගන්න වෙන්නේ කියලා. මේ වෙලාවේ සංකිච්ඡයන් වහන්සේ කියනවා දැන් උපසම්පදාව කරන්නත් වයස හරි ඇති. එහෙනම් ගෙදර ගිහිල්ලා වයස අහගෙන එන්න කියලා. අදිමුක්තයන් වහන්සේ පිටත් වුණා. දීර්ඝ මාර්ගයේ ගෙවාගෙන උන්වහන්සේගේ නැගණියගේ නිවසට උන්වහන්සේ ළඟා වුණා. දානීය ඇය විසින් පිළියෙල කරලා දුන්නා. ඒ නිවසින් දන් වළඳලා නැගණියගෙන් අහනවා සහෝදරියේ මගේ වයස දන්නවද කියලා. ඒ කියනවා නෑ ස්වාමීනි. ඒක අම්මම තමයි දන්නේ. කෝ අම්මලා? අම්මයි තාත්තයි සහෝදරයයි තුන්දෙනාම ගමනක් ගිහිල්ලා. එහෙනම් මම ඒ අය හොයාගෙන යන්න. එහෙම කියලා උන්වහන්සේ නැගණියගේ නිවසින් එළියට වැඩලා මව්පියන් ගියපු දිහාවට වඩිනකොට වනාන්තරයේ මැද්දෙන් තියෙන පාරකින් උන්වහන්සේ වඩින්න ඕනේ. පින්නතුනි මේ කැලේ ඇතුලේ නිරන්තරයෙන් හොරු ගැවසෙනවා. අදිමුක්තයන් වහන්සේ වඩිනවා හොරු දැක්කා. ඒ නිසා මේ හොර චෞර පුද්ගලයෝ සාමණේරයන් වහන්සේ අල්ලගත්තා. දැන් ඒ අයගේ කතාව සාමණේරයන් වහන්සේ මරන්නේ. නමුත් උන්වහන්සේ කල්පනා කරනවා මගේ පැවිදි ජීවිතෙත් ලොකු කාලයක් ගෙවිලා නැහැ. මගේ පැවිද්ද තුල මම ලබාගත් යම්
උතුම් ඵලයකුත් නැහැ. මේ ලැබිච්ච ජීවිතෙන් ලබාගත් පැවිද්දෙන් මම ප්‍රයෝජන ලබන්න ඕනේ. අකාලේ මරණයට පත් වෙන්න වෙන එක මගේ බලාපොරොත්තුවට කරදරයක්. බලාපොරොත්තුව මුදුන්පත් කරගන්න බැරි වෙනවා මට. මං උපක්‍රමශීලීව හරි මෙතනින් මගේ ජීවිතේ බේරගන්න ඕනේ කියලා උන්වහන්සේ කල්පනා කළා. ඒ වෙලාවේ උන්වහන්සේ මේ හොරුන්ට කතා කළා. හොර නායකයට කතා කළා. කතා කරලා කියනවා මාව මරන්න එපා. මම මැරුවොත් උඹලටම තමයි පාඩු. හොර නායකයා කල්පනා කළා මේ ශ්‍රමණයා මැරුවා කියලා මට තියෙන පාඩුව මොකද්ද කියලා. හොර නායකයා අහනවා ඇයි එහෙම කියන්නේ? මොකද්ද මට වෙන පාඩුව? උන්වහන්සේ සඳහන් කරනවා මම මේ වනාන්තරයට ඇතුල් වෙනවා කී දෙනෙක් දැක්කද? මේ වනාන්තරේ හරහා මා වඩින බව කී දෙනෙක් දන්නවද? ඒ මිනිස්සු මං ආපහු වනාන්තරයෙන් එළියට එනකනුත් බලාපොරොත්තුෙන් ඉන්නවා. මං එළියට ගියේ නැත්තම් ඒ මිනිස්සු තීරණය කරනවා කැලේ ඉන්න හොරු ආමුදුරන්ව මැරුවා කියලා. ඒ මිනිස්සු තීරණය කරනවා ශ්‍රමණයන් වහන්සේ නමක්වත් අත්හරින් නැති තරම් භයානක හොරු නම් මේ කැලේ ඉන්නේ. ආය අපි කවදාවත් මේ කැලේට යන්නේ කියලා. එතකොට පාඩු කාටද කියලා ඇහුවා. හොර නායකයා කල්පනා කරා ඇත්තනින්ද? කවුරුවත් මේ පාරෙන් එන්නේ නැත්තම් අපි මෙතන රැකවල්ලාගෙන ඉඳලා මොනව කරන්නද? හාමුදුරන්ගේ කතාව ඇත්ත. හාමුදුරු කියනවා මාව නිදහස් කරන්න. ඔබලා කැලේ ඉන්නවා කියන කතාව මං කාටවත් කියන්නේ නැහැ. මං බොරු කියන කෙනෙක් නෙමෙයි. එහෙනම් මාව නිදහස් කරන්න. හොර නායකයා ඇහුවා අපි කැලේ ඉන්න බව කාටවත්ම කියන්නේ නැත්තම් ඔබව නිදහස් කරන්න පුළුවන්. පින්නතිනි වචනයක් කීවොත් ඒක කීවම තමයි. බොරු කියන්නේ නැහැ කියලා කිව්වත් බොරු කියන්නෙම නැහැ. විශේෂයෙන් ඒක භික්ෂුන් වහන්සේලාගේ හැටි. අතීතයේ යක්ෂයෝ පවා බොරු කියන්නේ නැහැ කියලා කිව්වොත් පිළිගත්තා. මොකද බොරු කියන්නේ නැහැ. බොරු කියන්නේ නැහැ කියලා මේ කියන්නේ බොරුවක් නෙමෙයි. බොරු නොකියන්නේ. මහා මිනිමරු දැනගෙන හිටියා. ශ්‍රවණයෝ බොරු කියන්නේ නැහැ කියලා. ඒ කාරණාව කොතනද තියෙන්නේ? එක තැන. ඒ පින්නතිනි අඟුලිමාල සූත්‍රය. අපේ භාග්‍යතුන් වහන්සේගේ පිටිපස්සෙන් අඟුලිමාලයන් කඩුවත් අමෝරගෙන එලවගෙන ගිහිල්ලා Tamanට බැරි ගිහිල්ලා හැටි වැටිලා වෙහෙසටපත් වෙලා මාන බිඳෙමින් පවතින වෙලාවේ නතර වෙලා කියනවා තිට්ඨ ශ්‍රමණ කියලා. නැවතියන් ශ්‍රමණේ නැවතියන්. භාග්‍යතුන් වහන්සේ තාමත් වඩිනවා. නමුත් අඟුලිමාලයන්ගේ කතාව ඇහිලා අපේ භාග්‍යතුන් වහන්සේ සඳහන් කරනවා තිතෝ වහං අඟුලිමාලය. මම නතර වෙලා අඟුලිමාලය. ත්වංච තිට්ඨ ඔබ නවතින්න. මේ කතාවට අඟුලිමාලයන් බය වෙනවා. වෙවුලනවා. මොකවත් තේරෙන්නේ නැතුව යනවා. මොකද්ද මේ මහා ශ්‍රමණය කියන්නේ? ශ්‍රමණයෝ දිවි හිමියෙන් බොරු කියන්නේ නැති જાතියක්. මට තේරෙන්නේ නැහැ ශ්‍රමණයාගේ කතාව.
නතර වෙලා ඉන්න මට නතර වෙන්නලු. වඩින ගමන් උන්වහන්සේ නතර වෙලාලු. ශ්‍රමණය බොරු කියන්නේ. එතකොට මේ කියන්නේ බොරුවක් නෙමෙයිද? වඩින ගමන් නතර වෙලාලු. අහන්න ඕනේ මා විසින් මේක. ආන් එහෙම හිතලා නැවත වතාවක් බුදුරජාණන් වහන්සේට කතා කරලා අහනවා. නැවතිලා ඉන්න මට නවතින්න කියමින් වඩින ගමන් ඔබ නැවතිලා කියනවා. මොකද්ද මේකේ තේරුම කියලා. අන් ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළා අඟුලිමාල මම නතර වුණා කියලා මම කීවේ නිමක් නැති සංසාර ගමන මම මේ ජීවිතේ නැවැත්තුවා. සසර ගමන නවත්තලා ඉන්නේ. නමුත් ඔබ ඔතන නතර වෙලා හිටියට ඔබ තාම සංසාර ගමන නතර කරලා නැහැ. ගත වෙන මොහොතක් පාසා ඔබ ඇදෙන්නේ නිරේ දිහාට. ආන් ඒකයි මම ඔබට නතර වෙන්න කියලා කිව්වේ. ඒ නිරේ පැත්තට ඇදෙන ගමන නතර කරගන්න කියලා. ඒ කියන්නේ මේ භයානක හොරු මංකොල්ල කාර්යෝ පවා මිනී මරුව පවා දැනගෙන හිටියා ශ්‍රමණය බොරු කියන්නේ නැහැ කියලා. එහෙමනම් පින්නතුනි අර හොරු කණ්ඩායමත් අදිමුක්ත සාමණේරයන්ව විශ්වාස කරනවා. බොරු කියන්නේ. සාමණේරයන් වහන්සේ කැලෑවෙන් එළියට වෙඩියා. එහෙදි උන්වහන්සේට අම්මයි තාත්තයි සහෝදරයයි මුණ ගැහුණා. මව්පියොත් එක්ක ටික වෙලාවක් කතා කරලා ආපු කාරණාව දන්වලා තමන්ගේ වයස අම්මගෙන් ඇහුවා. උපසම්පදා වෙන්න වයස හරි. සාමණේරයන් වහන්සේ මව්පිය දෙපළටත් සහෝදරයටත් සමු දීලා උන්වහන්සේ පිටත් වුණා. හැබැයි මව්පියෝ ආපහු යා යුත්තේ ගමට යන්නේ අර කැලෑව හරහා. මව්පියන්ටවත් කීවේ නෑ ඔය කැලේ හොරු ඉන්නවා කියලා. සත්‍ය වචනේට මොන තරම් ගරු කළාද කියලා බලන්න. කැලේ මැද්දේදී අම්මයි තාත්තයි සහෝදරයයි හොරු අල්ලගත්තා. අල්ලගෙන බොහොම තාඩන පීඩන කළා. අදිමුක්ත සාමණේරයන් වහන්සේගේ අම්මා අඬනවා. අදිමුක්තියෝ මේ කැලෑ පාරෙන් තමයි වැඩි. ඒකාන්තයෙන් අදිමුක්තයන්ට මේ හොරු මුණ ගැහෙන්න ඇති. කැලේ හොරු ඉන්න බව උන්වහන්සේ දන්නවා. අපි ආපහු ගමට යන්නේ මේ කැලේ හරහා බවත් උන්වහන්සේ දන්නවා. නමුත් තමන්ගේ මව්පිය දෙපළටයි සහෝදරයටයි ඇති ලෙන්ගතුකමක් නිසාවත් මේ කැලේ හොරු ඉන්න බව අපිට කීවේ නෑ කියලා විලාප කී කියනවා. ඒක ඇහෙනවා හොර නායකයට. පිළිතුරු හොර නායකයා ඇවිල්ලා ඇගෙන් අහනවා අදිමුක්තිය ඔබේ කවුද කියලා. ඒ සඳහන් කරනවා ඒ මගේ පුතා. කැලේ හොරු ඉන්න බව අදිමුක්තිය කීවේ නැද්ද? මුණ ගැහිලා කතා බහ කර කර ඉඳලා වැඩියත් අපි මේ වනාන්තරය හරහා යන බව දැන අපට ඒ බව කීවේ නෑ. තාත්තා පෙන්නලා ඇහුවා අර කවුද? ඒ අදිමුක්තියන්ගේ තාත්තා. සහෝදරයා පෙන්නලා ඇහුවා අර කවුද? ඒ අදිමුක්තියන්ගේ සහෝදරයා. හොරනායකයා කල්පනා කළා සත්‍ය වචනයට මේ ශ්‍රමණයෝ කොච්චර ගරු කරනවද? අම්මා තාත්තා නිසාවත් ඔවුන්ගේ ජීවිතේ නිසාවත් පොරොන්දුව කැඩුවේ නැහැ. මෙවන් ශ්‍රේෂ්ඨ උත්තම මිනිස්යෝ මේ ලෝකයට බිහි කරපු මව්පියන්ට අපි ගරු කරන්න ඕනේ. හොරුන්ට කතා කරලා මේ තුන් දෙනාම ලෙහලා ඒ අයට සත්කාර සංග්‍රහ කරලා ඒ අය පිටත් කළා.
මෙවන් උතුම් සත්‍ය ගරු කරන ශ්‍රේෂ්ඨ සත්පුරුෂයෝ ළඟ අපිට දිවි ගෙවන්න නැත්තම් කොච්චර වටිනවද? හොර නායකය ඇතුළු 500ක් දෙන අදිමුක්ත සාමණේරයෝ හොයාගෙන ගිහිල්ලා අදිමුක්තයන්ට දන ගහලා වැඳලා මේ 500 දෙනාම උන්වහන්සේ ළඟ පැවිදි වුණා. ධර්මයට ගරු කරන සත්‍යයට ගරු කරන උතුමන් ළඟ ඕනෑම කෙනෙක් দমনය වෙනවා පින්නතුනි. ඕනෑම කෙනෙක් එවන් උත්තමයන්ට අවනත වෙනවා. සත්‍යයේ බලය කොච්චරද? අපේ භාග්‍යතුන් වහන්සේ සත්‍ය වචනය පුදුම විදිහට අගය කළා. මේ ගැන පැහැදිලි කරන්න තව කරුණු කාරණා ධර්මයේ තුල බොහෝම තියෙනවා පින්නතුනි. සත්‍ය ක්‍රියාව කොයිතරම් බලවත්ද? සත්‍ය ක්‍රියා කරනවා කියලා අපි කියන්නේ අතීතයේ සත්‍ය ක්‍රියා කරපු හැටි සත්‍ය ක්‍රියාවෙන් ලබාපු ජයග්‍රහණ ගැන අපට ධර්මයේදී බොහෝ සෙයිමුණ කියනවා. සත්‍ය ක්‍රියාවක් පින්නතින හරි බලවත්. වට්ටක ජාතකයේ මච්ච ජාතකයේ මේ ආදී ජාතක කතාවලින් සත්‍ය ක්‍රියාවන් ගැන සඳහන් කරනවා. තවත් ජාතක කතා බොහොම එකේ ගැන සඳහන් වෙනවා ඇති. පින්නතුනි සත්‍ය ක්‍රියාවක් කරනකොට ඒක හරියටම බලවත් වෙන්න නම් නිවැරදි වෙන්න නම් ඒකට තමන්ගේ සත්‍යකුත් එකතු කරන්න ඕනේ. එතකොට තමයි ඒක බොහොම බලවත් වෙන්නේ. අපිටත් සත්‍ය ක්‍රියා කරන්න පුළුවන්. ඒ සත්‍ය ක්‍රියාවේ ආනුභාවයෙන් අපිටත් ඵල නෙලන්නත් පුළුවන්. හැබැයි තමන් ගාව නිවැරදි සත්‍යයක් තියෙන්න ඕනේ. අපිට කියන්න පුළුවන් නේ බුදුරජාණන් වහන්සේ සත්‍යයි. පෙරූදස පාරමිතා සත්‍යයි. දෙතිස් මහා පුරුෂ ලක්ෂණයේ සත්‍යයි. ෂඩ්වර්ණ රශ්මි මාලාව සත්‍යයි. අවබෝධ කරගෙන දේශනා කොට වදාළ නවලෝකෝත්තර ශ්‍රී සද්ධර්ම රත්නයේ සත්‍යයි. ඇතිකලා වූ අෂ්ටාර පුද්ගල මහා සංඝ රත්නයේ සත්‍යයි. ඒ සත්‍යානුභව බලයෙන් කියලා අපි කැමති ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්. අපි මේ සඳහන් කරපු සියලුම කාරණා සත්‍යයිනේ. ඒ කියන්නේ කිසිම තර්කයක් සැකයක් නැහැ. ඒ සියලු කාරණා සත්‍යයි. අවශ්‍ය නම් මේ තුනුරුවන සම්බන්ධ කරලා තවත් කරුණු මෙතෙන්ට එකතු කරගන්න පුළුවන්. තුනුරුවන් සන්තක කරුණු. පින්නතුනි අපි සත්‍යයි කීවත් නැතත් මේ ලෝකේ මේක සත්‍යම තමයි. තුනුරුවන සත්‍යයි. ඉතින් එතන නිකලල් සත්‍ය බවක් තියෙනවා. ආන් එහෙම සිහිපත් කරලා මගේ සත්‍යකුත් එතෙන්ට එකතු කරන්න ඕනේ. අපි කල්පනා කරමු යම් කෙනෙක් අවුරුදු 15 ඉඳලා දැන් අවුරුදු 20ක් වයස කියලා 15 වෙනි ජන්මදිනයේ දවසේ ඉඳලා 20 අවුරුද්දක් සම්පූර්ණ වෙනකොට වසර 5ක් පුරාවට මම කිසි මුසාවක් නොකී බව සත්‍යයි. මම එහෙම නැත්නම් කිසි ප්‍රාණඝාතයක් නොකළ බව සත්‍යයි. කිසිම හේතුවක් නිසා කාගේවත් හිතක් රිදවපු නැති බව සත්‍යයි. ඒ සත්‍යානුභව බලයෙන් මට මොනවද ලැබෙන්න ඕනේ? සුවපත් වේවා, නිදුක් වේවා, බය නැති වේවා, දියුණුව ඇති වේවා. පින්නතුනි ඒ සත්‍ය ක්‍රියාවන් ඒ විදිහටම අපිට ජයග්‍රහණය ගෙනල්ලා දෙනවා. ඒ සත්‍ය ක්‍රියාවට ඉච්ඡර බලයක් තියෙනවා. මච්ච ජාතකී
සඳහන් කරන්නේ අපේ මහ බෝසතාණන් වහන්සේ මහා මත්ස්‍යයෙක් වෙලා ඉපදිලා බිලේ වතුර හිඳිලා සහෝදර මත්ස්‍යයන්ට කපුටන්ගෙන් උකුස්සන්ගෙන් ආදී මේ පක්ෂීන්ගෙන් එළඹිලා තියෙන කරදරේ තර්ජනය නිමක් නැහැ. වෙනත් සත්තුත් ඇවිල්ලා කනවා. ඉතින් සහෝදර මත්ස්‍යයන්ට අනුකම්පා කළා. සත්‍යක්‍රියාවක් කළා. මේ මත්ස්‍ය ජාතියේ ඉපදිච්ච දවසේ ඉඳලා අද මේ මොහොත වෙනකන් මොනම හේතුවක් නිසාවත් කිසිම මාංශයක් අනුභව නොකළ බව සත්‍යයි. කිසිම ප්‍රාණඝාතයක් නොකළ බව සත්‍යයි. ඒ සත්‍යානුභව බලයෙන් වහාම වැස්ස ලැබේවා. පින්නතුනි හතර වටින් කළු කළා මහ ධාරානිපාත වරුසාවක් කෙරෙන්න පටන් ගත්තා. මත්ස්‍යයන්ගේ දුක නැති කළා. ගංගා වැව් පොකුණු පිරීලා ඉතුරුණා. පූර්ණ විශ්වාසයි ඉපදිච්ච දවසේ ඉඳලා අද මේ වෙනකන් ප්‍රාණඝාතයක් කළේම නැහැ කියලා. ඒකට තියෙන බලය වට්ටක ජාතකයේ කරුණු ගොඩක් සිහිපත් කරනවා වටුපෙටියා. අන්තිමට කියනවා මගේ අම්මයි තාත්තයි මාව දාලා ජීවිතේ හොයාගෙන පියාඹලා ගියපු බවත් සත්‍යයි. එහෙම පියාඹලා යන්න මගේ පියාපත් දෙකට වාරු නැති බවත් සත්‍යයි. එම්බා මහ ගින්න ඔතනම නවතින්න කියලා. ඒ මහ ලැබු ගින්න එතනින් එහාට යන්නේ නැහැ පින්නතුනි. ඒ සත්‍යක්‍රියාව කල්පස්ථායු සත්‍යක්‍රියාවක්. කප පවතින තුරු එතන දැවෙන්නේ නැහැ කියලා සඳහන් කරන්නේ. සත්‍ය වචනේ ලෝකේ කොයිතරම් ශ්‍රේෂ්ඨද? එහෙමනම් ජයදිස රජුරු පෝරිසාදයට කියනවා මම බ්‍රාහ්මණයෙකුට දීලා ආපු පොරොන්දුවක් තියෙනවා. ඒ පොරොන්දුව ඉෂ්ට කරලා හෙට උදේ මං ආපහු එනවා. ඒක විශ්වාස කරන්න. පෝරිසාදයට ඒක පිළිගන්නවා. පිළි අරගෙන කියනවා මහරජා එනම් ගිහිල්ලා හෙට උදේ මෙන්න කියලා. පින්නතුනි ධර්ම දේශනාවට අද දවසේ කාලේ නිමා වෙලා නිසා ජයද්දිස කියන උතුම් ජාතක කතාව ඇසුරු කරගෙන සිදු කෙරෙන පළවෙනි ධර්ම දේශනාව අපි මේ විදිහට නිමා කරමු. දෙවෙනි ධර්ම දේශනාවෙන් ඊළඟ කරුණු ටික සාකච්ඡා කරලා ධර්ම දේශනාව ජාතක කතාව නිමා කිරීම බලාපොරොත්තුවක් ඇතු. මේ උතුම් ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබන්නේ ඒ.ඩී. ආයුපාල මහත්මයා සහ පවුලේ අය විසින්. ශ්‍රී දේවානන්ද පාර කළුබෝවිල පිළියන්දල ආයුපාල මහත්මයාගේ ලිපිනේ හැටියට සඳහන් කරනවා. පුණ්‍යානුමෝදනා කරනවා. පරලොව සැපත් තම බිරිඳ පද්මා ඉලේ පෙරුම මහත්මිය ඇතුළු මියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත් මේ ධර්ම දේශනාව සඳහා ඉඩකඩ සපයා දුන් සරත් ශාන්ත දේශප්‍රිය මහත්මයාටත් එතුමාගේ පවුලේ සියලු දෙනාටම ඒ වගේම අප සියලු දෙනාටම ඊටාම ඉක්මන් භවයක ඊටාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සසර කතරින් එතර වීම සඳහා මේ සද්ධර්ම දානානිසංසය සද්ධර්ම ශ්‍රවණානිසංසය හේතු වාසනා වේවා කියලා ආයුපාල මහත්මයා විසින් ප්‍රාර්ථනා කරනු ලබනවා. ආයුපාල මහත්මයාගේ උතුම් ප්‍රාර්ථනාවන් සියල්ලම ඒ ආකාරයෙන් මුදුන්පත් වේවා. පින් අනුමෝදන් කළ දයාබරණීය බිරිඳ ඇතුළු මියගිය ඥාති මිත්‍රාදීන් ගුරු දෙමව්පියාදීන් සියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේවා. ආයුපාල මහත්මයාටත් පින් දුන් ඥාතීන්ට ආශිර්වාද කළ සියලු දෙනාටම ධර්ම ශ්‍රවණය කරන ලක්වැසි ලෝවැසි සියලු දෙනාටම ඊටාම ඉක්මන් භවයක චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන නිවනින් සැනසෙන්න මේ කුසල කර්මයේ හේතු වාසනා වේවා කියලා අපි නැවත ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. පින්වත්නි, ඔබ අප සියලු දෙනා කෙරෙහි මෙත් සිතින් ඒ උතුම් සද්ධර්ම දේශනාව සිදු කළ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවායි අපි සියලු දෙනා සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. ඒ ප්‍රාර්ථනා සමගින් බෞද්ධ නාලිකාවේ මහනුවර අස්ගිරි ගෙඩිගේ රජමා විහාරස්ථානයේ පිහිටි ප්‍රාදේශීය මධ්‍යස්ථානයේ මූලිකත්වයෙන් ඔබ වෙතගෙන ධම්මනන්දී තීර්ථ ධර්මදේශනා මාලාවේ තවත් එක් සද්ධර්මදේශනාවක් මෙලෙස නිමවට පත්වනවා. පින්වත් ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. පියලුණු දෙවියට සදහම් නදියෙන් සිසිලස ලබන්නට ධම්ම නදී තිත්ත